Good morning, everyone. Good morning, sir. Good morning, sir. Good morning. Right. What do you think of the match? Is Sri Lanka winning? Will Sri Lanka win the match? No, sir. Positive, right? Sir, there is a sound coming from your mic. How clear at that? Clear, sir. No, okay, sir. Is it okay? Yes, sir. Right, next. Okay. Take your textbook. We are going to start letters today. Adha godak wedagath paadamak ඔයාලා අනිවාර්ය පාඩමක්. Letters පටන් ගන්නවා. Right. අපි ගිය සතියේ මුදලිහාමි ගැන කතා කරා නේද? මතකද? Yes. Yes. Yes, sir. Part of it. We do one as paha. Let's book again. Right. අද වීඩියෝ 55 ready informal letter right there is a noise from your mic another and question after any Yes, sir. Thank you. No, okay. Format of an informal letter. Format kiyana mokadda? Aakrutiya of an informal letter. What is informal letter again? Then avidimat lipiyak. Avidimat lipiyak. Avidimat lipiyaka aakrutiya. Right? Format aakrutiya informal letter avidimat lipiyak. Avidimat lipiyaka aakrutiya. Right. Api samanyen informal letters liyanne kaadada? To whom are we writing informal letters? For a job, principal, teacher, friend. Have you got a pen friend? Yes, no, sir. Yes, okay, right. Harina balanna. Meke aakruthiya mokadda? Issellama liyenawa. Ogola api hatawasareth liwwa mewa. Yaluwata liyun liima. Ewa hatawasareth liwwa. Right. Issellama liyenne mokadda? Sender's address. Yawannaage lipine. Danata liyana pencil ekak aran. Sender's address kiyanne mokadda? Yawannaage lipine. Mekata api note ekak denawa. Oda balaganna issela chupate kodasa. Sender's address kiyanne yawannaage lipine. Hari. Ena mulinma oyaage address ekak liyenawa. It was a date take the unknown. Right. Mulimaga address the Galiana, Sinhala Vagina. Are you getting a number, a pari number, Dame Honagari number,
ඊට පස්සේ date එක දාන්න. හරි. එතන sender's address date. ඊට පස්සේ salutation. Salutation කියන්නේ යන ආමන්ත්‍රණය. ආමන්ත්‍රණය. Dear කියලා යාළුවගේ නම. Right? Dear Pawan ඒ වගේ. Right. ආමන්ත්‍රණය. It's the body of the letter. Salutation Amantrane. It was the body of the letter. Body can make the Antargate, Lume Antargate. Saman in Cheda Tuna clear known. Body again Cheda Tuna clear now. First paragraph again. Apiki and me. Madam, not together by anybody. Hagana, not together. No, make it. First paragraph again. Hadunuadino. Body Hadunuadima. Hadunuadime the Vene, August Apasani Pahomed. How are you? I'm doing well. Manghoding in no. ඔයා මොනවද මේ දවස්වල කරන්නේ? What are you doing these days? ඔයගේ පොඩ ආගිය තොරතුරු කතා කරනවා. Right? I'm studying hard for my exam. It's raining in our area. පොඩ ආගිය තොරතුරු කතා කරනවා. අපේ පැත්තේ මේ දවස්වල වහිනවා. මම මේ දවස්වල පාඩම් කරනවා. ඔයා මොනවද කරන්නේ මේ දවස්වල? Right. ඔයගේ අපි සාමාන්‍ය කෙනෙක් හම්බුනහම අහන්නේ සාමාන්‍ය තොරතුරු කතා කරනවා. දෙවෙනි ඡේදයෙන් තමයි නියමලියන අරමුණ කියන්නේ. නියමලියන කිසියම් අරමුණක් ඇතුවනේ. ඒ අදාළ අරමුණ ප්‍රශ්න දෙනවා. In a fashion, then Adala Karana, Mr. Gandhi, they will change it. The second paragraph again in the Mohade Amy Lumilian, Buddha Haranyak, Lumilian, Neno, Pasugi, Nuadu, Gatakala, Karagan, Yaroti, and here. Pasugi, Nuadi, Mona the Kelly, Tripia, Giaranaker, Gizzi Padankalana, Short Notes Haduana. It was say Amadatra Daukalana, Yadal Karapu de Valdiga, they will change in Kiano. Avasana was in two will change in me. That paragraph thing will make Luma was anchor and it. Take a part of the dask, Luma was anchor and nipa. I was a grand goma, female Kalin Kaladino, Madagas. Atavasa first term Malakala, Atavasa third term Malakala, Madagas. Luma was anchor and goma. How to wind up the letter? Right. You my kind regards to your family. And hari paule katte mata kala kiyan give my kind regards to your family paule katte mata kala kiyan reply me soon ah reply me soon okay reply me soon karuna kala mata ikmata reply karanna hari oy wage dewal oy wage podi podi karana tikak kiyala liyuma awasan karanna ona ona liyumat ekka wa mona hari trip ekak giyana trip ekek photos yawana ona I'm sending some beautiful photos of my trip man me trip ekek lassana photos tikak එවනවා with this letter මේ ලියුමත් එක්ක. හරි ඔය වගේ කාරණා ටිකක් කියලා ලියුම අවසන් කරන්න ඕන. අන්තිමට දානවා මොකද්ද? කවුද මේක ලියන්නේ? Yours loving කියලා වාගේ නම දාන්න තියෙන. Yours loving කියලා වාගේ නම දාන්න තියෙන. Right. පැහැදිලිද එහෙනම්? තේරුණාද? පැහැදිලිද? Yes sir. Okay. Yes sir. ඒ තමයි informal letter එකක ආකෘතිය. Right. ඔහොම මිනිටක් ගාලා එහා පැත්තට format of a formal letter පෙරලා ගන්න පිටුව 56 පිටුව 56 format of a formal letter formal letter කියන්නේ මොකද්ද විධිමත් ලිපිය විධිමත් ලියුමක ආකෘතිය විධිමත් ලිපියක ආකෘතිය. බලන්න ইনফෝමල් එකේ ෆෝමල් එකේ වෙනස මොකක්ද කියලා බලමු. රයිට්. ෆෝමල් ලෙටර් එකක් අපි සාමාන්‍ය ලියන්නේ කාටද? මේක නෝට් එකක් දෙනවා පොත් ලියන්න ඕනේ අහ ගන්න හොදේ. නෝට් එක මම දෙනවා. ෆෝමල් ලෙටර් එකක් ලියන්නේ කාටද? සාමාන්‍යයෙන් ඉහළ කෙනෙක්ට. ඉහළ කෙනෙක් කියන්නේ ගස් උඩින් ඉන්න කෙනෙක්ටද? උසස් කෙනෙක්ට. ඒ කියන්නේ තනතුරෙන් ඉහළ කෙනෙක්ට. සාමාන්‍යයෙන් ප්‍රින්සිපල් ඉස්කෝලේ ඊට පස්සේ කවුරුහරි මැනේජර් කෙනෙක්ට හරි ආයතනයක උසස් තනතුරක් දරන කෙනෙක්ට අපි නොදන්න කෙනෙකුට සාමාන්‍යයෙන් අපි දන්නේ නැති සාමාන්‍යයෙන් ඉහළ තලයේ තනතුරක් දරන සමාජයේ වැදගත් කෙනෙක්ට තමයි මේවා ලියන්නේ එහෙම නැත්නම් රාජකාරී මට්ටමේ නම් ඔය ආයතනයක සේවය කරද්දී ඔයාගේ බොස්ට ලියන ලියුම රයිට් ඒ වගේ ඉස්කෝලේ ප්‍රින්සිපල් ලියන ලියුමක් ඔයා සංගමයක මොන හරි සභාපති කෙනෙක් නම් ඉස්කෝලේ ප්‍රින්සිපල් ලියන ලියුම රයිට් ඒ වගේ අපි නොදන්න සාමාන්‍යයෙන් ඉහළ පෙළේ කෙනෙක්ට තමයි ඉහළ පෙළේ කෙනෙක්ට තමයි මේ වගේ ෆෝමල් ලෙටර්ස් ලියන්නේ රයිට් එහෙනම් ইনফෝමල් ලියන්නේ යාළුවන්ට ෆෝමල් ලියන්නේ සාමාන්‍යයෙන් අපි නොදන්න ඉහළ පෙළේ කෙනෙක්ට
බලමු වෙනස මොකක්ද කියලා මේ ආකෘති දෙකේ. හරි. මේකත් පටන් ගන්න sender's address. යවන්නාගේ ලිපිනය. ඔතන මොනවද ලියන්න? පැන්සලෙන් යවන්නාගේ ලිපිනය. හැබැයි ඉස්සෙල්ලා sender's address කිව්වම ලියන්නේ ඔයාගේ පෞද්ගලික ලිපිනය. මෙතන sender's address කියලා ලිව්වොත් ලියන්න මොකක්ද? අපි හිතමු ඔයා ඉස්කෝලේ ඉස්කෝලේ කිසියම් ක්ලබ් එකක සභාපති. ඔයා ලියනවා ඔයාගේ ප්‍රදේශයේ අපි හිතමු සම්පත් බැංකුවේ මැනේජර් සම්පත් බැංක එකේ මැනේජර්. එතකොට ඔයා ලියන්න ඕනේ ඉස්කෝලේ ඇඩ්‍රස් එක. රයිට් ඒ අදාළ අවස්ථාවට ගැලපෙන්න ඇඩ්‍රස් එක දාන්න එකම ඉස්සරහට කියලා දෙන්නම් ඇඩ්‍රස් ලියද්දි. රයිට්. ඉස්කෝලේ නමින් නම් ලියන්නේ ඉස්කෝලේ ඇඩ්‍රස් එකයි දාන්න ඕනේ. සමහර අවස්ථාවල ඔයාගේ ඇඩ්‍රස් එක දාන්න තියෙන අවස්ථා තියෙනවා. රයිට්. එතකොට ඩේට් එක දානවා දිනය. ඊළඟට රිසීවර්ස් ඩෙසිග්නේෂන් ඇන්ඩ් ඇඩ්‍රස් ඔන අලුත් එකක්. ඉස්සෙල්ලක එහෙම තිබෙන්නේ නැහැ. ඔන අලුත් එකක්. ලියන්න රිසීවර්ස් ඩෙසිග්නේෂන් තේරුම ලියන්න පිටුව 56. රිසීවර්ස් ඩෙසිග්නේෂන්. රිසීවර්ස් කියන්නේ ලබන්නාගේ ඩෙසිග්නේෂන් තනතුර. ලබන්නාගේ තනතුර. හරි ලියුම ලබන්නේ මැනේජර් නම් මැනේජර් කියලා ලියන්න. ප්‍රින්සිපල් නම් ප්‍රින්සිපල් තනතුර. සහ එයාගේ ඇඩ්‍රස් එක. राजकारी लिपिने बैंक मेनेजर बैंक अड्रस दगे पौद्योगिक लिपिने अरे बैंक मेनेजर की पौद्योगिक अड्रस यागे राजकारी लिपिने बैंक के लिपिने लबन्नागे तन तो रहा लबन्नागे लिपिने लबन्नागे तन तो रहा लिपिने वंबत्ति में लीन अरे पिटी वंगत लिया सल्यूटेशन आमंत्रणे आमंत्रणे इलाना अंडरलाइन टॉपिक यातीं इरिगेशन मात्र का वन अलग तेरा सल्यूटेशन के आमंत्रणे डियर सर डियर मैडम के लिए दाना होते सल्यूटेशन आमंत्रणे डियर सर डियर मैडम के लिए दान दी इलाना डे अंडरलाइन टॉपिक यातीं इरिगेशन मात्र का आ मात्र का लिए अनुने यातीं इरिगा हर अरे इट वाज अ बॉडी ऑफ द लेटर හරි ඉස්සෙල්ල වගේම ඡේද තුනක් ලියනවා මේ ඡේද තුන වෙන්නේ නිකන් හදන්න මේක පොඩි හැඳින්වීමක් මේ තාම කරන්නේ නෝට්ස් දෙනවා මේවට මේකේ ෆස්ට් පැරග්‍රාෆ් එකකින් වෙන්නේ එතනත් හැඳින්වීමක් එතෙන්දී ඔයා කවුද කියලා හඳුන්වා දෙන්න පුළුවන් උදාහරණයක් මම තමයි ඔයාගේ ඉස්කෝලේ පරිසර සංගමේ සභාපති ඒ විදිහට කිසියම් සංගමයක ඔයා කවුද කියලා හඳුන්වා දෙන්න. රයිට්. එක එක ක්‍රම තියෙනවා. පටන් ගන්න පුළුවන් ඒක කියලා දෙන්න. ඔය එක ක්‍රමයක් කිව්වේ. ඊටසේ කෙටියෙන් කියන්න අපේ ලියුම ලියන්නේ ඔයා ලියන කාරණාව ලියන්න. රයිට්. හරි. ඊට පස්සේ දෙවෙනි ඡේදයෙන් ලියනවා අරමුණ. රයිට්. අර පළමු ඡේදයෙන් කියන්නේ කෙටියෙන් අරමුණ කියනවා. උදාහරණයක් අපි හිතමු ඔයාලා ඉස්කෝලේට මොනවාරි ඉස්කෝලේ සංවර්ධන කටයුත්ත සඳහා බැංක් ලෝන් එකකට ඇප්ලයි කරනවා කියලා හිතමු. රයිට්. එහෙනම් බැංක් මැනේජර්ට ලෝන් එකක් ඉල්ලන ලියන්න. රයිට්. දෙවෙනි ඡේදයෙන් ලියනවා එහෙනම් අපිට ලෝන් එකක් ඕන ඉස්කෝලේට මෙන්න මෙච්චර ගාණක් ඕන. ඇයි මේ ලෝන් එක ඉල්ලන්නේ? අපි හිතමු පුස්තකාලය සංවර්ධනය කරන්න. ඒ අදාළ කාරණාව කියමු. ඒක ප්‍රශ්න දෙන්න බය වෙන්න එපා. ඒ කාරණා ටික කියන්න දෙන්න. මෙමෙ ලියන අරමුණ විස්තර කරනවා දෙවෙනි ඡේදයේ. රයිට්. තුන්වෙනි ඡේදයෙන් ආපහු මොකද කරන්නේ? යාට බයි කියනවාද මැනේජර්ට? නැහැ. මොකද කියන්නේ? මතක් කළා කියන්නේ කියන පවුලේ කට්ටිය. ඒවා කියන්නේ නැහැ මේකෙදි. මේකෙදි කියන්නේ තියෙන්නේ කොහොම හරි වැඩේ කරලා දෙන්න කියලා අර බැගෑපත්තල ඉල්ලන්න තියෙන්නේ. ඒවට අදාළ වචන තියෙනවා දෙන්නම්. එනවා ඒක තමයි තුන්වෙනි ඡේදයෙන් වෙන්නේ. කොහොම හරි වැඩේ කරලා දෙන්න කියලා ඉල්ලන්න තියෙන්නේ. ඒක එන්ඩින් එක වෙන්නේ ඉස්සෙල්ලා වගේම thank you කියලා දාලා US faithfully කියලා වගේ නම ලියලා sign එක දාන්න තියෙන්නේ. නෝග තමයි කෙටියෙන් කිව්වොත් මේ මේ දෙකේ ආකෘති. රයිට්. දැන් නෝට්ස් දෙනවා. රයිට්. ගොඩාක් වැදගත්. මොකද ඕලෙල් විභාගයේ 14 වෙනි ප්‍රශ්නේ 9 වසර 10 වසර 11 වසර සහ ඕලෙල්. ටර්ම් ටෙස්ට් එකේ නම් එනවා දැන්. ඕලෙල් වල ටෙස්ට් 14. 14 වෙනි ප්‍රශ්නේ ලකුණු 10ක් හම්බ වෙනවා. 10 marks. ඔය ලකුණු 10 හම්බ වෙන ලෙටර්ස් වලට ලකුණු 10 ක ප්‍රශ්නයක් ඕලෙල් විභාගයේ සහ 10 11 ටර්ම් ටෙස්ට් කළේ සහ 9 සෙකන්ඩ් ටර්ම් තර්ඩ් ටර්ම් එකක් පුළුවන්. රයිට්. අවුරුද්දක් ෆෝමල් ලෙටර්ස් ආවොත් ඊළඟ අවුරුද්ද ඉන්ෆෝමල්. මාරුවේ මාරුවට තමයි සාමාන්‍යයෙන් එන්නේ. එක අවුරුද්දක් ඉන්ෆෝමල් අනිත් අවුරුද්ද ෆෝමල්. සමහර අවස්ථාවල
එකදිගට ඉන්ෆෝමල් අපවස්ථාවක් තියෙනවා ෆෝමල් අපවස්ථාවක් තියෙනවා ඒ නිසා දෙකම හුරු වෙන්න මොකක් හේද දන්නේ හරි එහෙනම් අපි නෝට් එක ලියන්න පටන් ගමු ඔයාලා ගන්න essay book එක රචනා පොත ගත්තොත් වඩා හොඳයි essay book එක ගන්න ඒක නැත්තම් ග්‍රැමර් පොත ගන්න මොකද ඕලෙල් දක්වා මේ නෝට් එක ඕන වෙනවා ගොඩක් වැදගත් ලස්සන ලියන්න පටන් ගමු ඉස්සෙල්ල පටන් ගන්නවා දන්න දෙයින් ඉන්ෆෝමල් ලෙටර්ස් වලින් ඉස්සෙල්ල මෙහෙම ලියන්න ලෙටර්ස් කියලා මම අනුමාතක සරි මාතෘකාව දාගෙන ලෙටර්ස් කියයි බයි ද ටොපික් ලෙටර්ස් ලෙටර්ස් කියලා මාතෘකාව දාගන්න તો ලෙටර්ස් කොටස් දෙකයි මොන කොටස් දෙක ෆෝමල් ලෙටර්ස් Informal letters. Make it clear, na? Formal letters kya hai? Vidhimat lipi. Right. The Rajakara lipi ada ko bhenet vidhimat lipi welda mein thama. Office se lehi mali Informal letters kya hai? Avidhimat lipi. देखे लिया है। लेटर्स कोटास देखा है फॉर्मल सह इनफॉर्मल। इतनों के व्हाट हैपेंड टू योर फेस? व्हाट सर? व्हाट हैपेंड टू योर फेस? नो सर। योर लवली फेस? योर नो सर। इट इज जस्ट अ मूवी। राइट। Finish, you ready to start? Lily, you ready to start? Others, hurry up. For the last one, Leah, no? Arnel? Okay. You know, Patanga and Nama? Lay singing Patanga, wouldn't it? Informal letters lazy lazy matangamu. They are anumar to cover informal letters. The megana olil dakwa madala vena. Sampoor note ya dena den. Hari, isil mege lakshana liye lebu. Roman number one dala liye anna. These are personal letters. Mewa paud jelika lipi. These are personal letters. Personal can one of the power jerry. You don't tell me a power jerry. Okay. What is not cool at the end of that? May of power jerry. Hurry, Roman number two. These are written active voice, the passive voice, the these are written. Yeah. Active the passive there. මේවා ලියන අලියනවා කියන පියාට ලක් වෙන මේවා එහෙනම් පැසිව් වොයිස් මේවා ලියන්නේ කාටද යාළුවන්ට ෂු ෆ්‍රෙන්ඩ්ස් ෆ්‍රෙන්ඩ්ස් මේස් මේස් යාළුවන්ට නෑදෑයන්ට ය රිලේටිව්ස් රිලේටිව්ස් නැත්නම් රිලේෂන්ස් නෑදෑයන්ට රිලේෂන්ස් මේවා ලියන්නේ යාළුවන්ට නෑයන්ට Danda kiyana ministhunta and danna ministhunta non people danna ministhunta ada lakshana pahak tiyenawa roman number 3 hari මට කියන්න අපි මේ දන්න කියන එකට මේවා ලියන නිසා මේ ලියුම ලියන භාෂාව ගොඩක් මේ බර වචන දාලා සංකීර්ණව ගොඩක් ආචාරශීලීව ලියන්න ඕනේ නැත්නම් මිත්‍රශීලී ලෙස
සරල විදිහට ලියන්න. friendly ඔව් friendly නේ. අපි දන්න කියනකට ගොඩාක් මේ ගෞරව කරන්න බර වචන දාන්න ඕනේ නැහැ නේ. දන්න කියනකට ලියන්න හරිම සරල විදිහට. ඒක යාළුවට ලියනවා වගේ මිත්‍රශීලීව තමයි ලියන්නේ. right. ඒ කියන්නේ අනිත් එකේ නම් ෆෝමල් එක බර වචන දාලා හරි ගොඩක් ගෞරවණීය විදිහට ලියන්න වෙනවා හරි අනිත් එක මේකේ ඒක අනිත් පැත්ත ලියන්න this the language is භාෂාව මෙතෙන්දි the language භාෂාව is very friendly තමයි මිත්‍රශීලී තමයි යාළුවට කතා කරනවා වගේ මිත්‍රශීලී simple සරලයි භාෂා මිත්‍රශීලී සරලයි clear පැහැදිලි direct ඒ කියන්නේ කෙලින් කෙලින්ම කියනවා කියන්න ඕන දේ කෙලින්ම කියනවා හරි reach and conversation හරි නේද සංවාදයක් වගේ ලියන්න දෙයි conversation එක සංවාදයක් වගේ තමයි ලියන්න දෙයි සංවාදාත්මක වෙනවා ඒ කියන්නේ මෙහෙමයි අපි අහනවානේ how are you ඔයාලා කොහමද I'm doing well මම හොඳින් ඉන්නවා ප්‍රශ්න අහනවා ප්‍රශ්නට උත්තර දෙනවා what are you doing these days ඔවා අහන්නේ principal ගේ manager ගේ ඔවා අහන්නේ ඔයාලා වගේ ඔවා අහනවා නේ ප්‍රශ්න අහන්න පුළුවන් පොඩි පොඩි උත්තර දෙන්න පුළුවන් එක සංවාදයක් වගේ dialogue එකක් වගේ යන්නේ Yeah, questions and answers. Questions and answers. Can be included. Adam karanna puluwa. Podi podi prashna ha uttara adam karanna puluwa. පස්සෙනි කාරණා තියෙන අර මේ මොනවද ටැග් ක්වෙස්චන්ස් ඒ කියන්නේ කොහොමද මොන ටැග් ක්වෙස්චන්ස් අර නේද කියලා අහන්නේ right you are doing well aren't you is raining in our is it is raining in your area isn't it ඒ වගේ ටැග් ක්වෙස්චන්ස් දාන්න පුළුවන් you have scored good marks haven't you එන කිව් ටැග්ස් එහෙම දාන්න පුළුවන් ටැග් ක්වෙස්චන්ස් මෙතන දාගමු එක ටැග් ක්වෙස්චන්ස් එහෙම දාන්න පුළුවන් උදාහරණයක් ලෙස ප්‍රශ්න විදිහට. ඇක්වෙෂන්ස් කියන්නේ මෙහෙමයි. උදාහරණයක්. ඒක දන්නේ නැති අය ඉන්නවනේ ඔන්න පැත්ත ගලියාගෙන ඇක්වෙෂන් එකක් කියන්නේ. You have passed the exam or exam එක pass වෙලා තියෙනවා. නේද? නේද කියලා අහන්න කොහමද? මේ මෙතන තියෙන have එක මෙහෙර ගන්න. අරන් negative කරන්න, haven't කරන්න. Have not been, haven't. With an aren't, aren't. Is not. Have not. Behind you, you will be again. One attack, question had you, haven't you? There will be neither. Neither. I exam passed the dinner, neither. Okay, for everybody, I'll take a katana, katana, the neither gilhan. Well, for everybody, tech questions, never get a tech questions, get over the underfoot. Right. As in the car now, I want to make it better than a question is up. Right. එහෙනම් ලක්ෂණ ටික ඉවරයි. මේ උදාහරණ ටැග් එකකට එක්සැම්පල් එකක්. වා හොඳින් නේද? කොහොමද හරි? වා හොඳින් නේද? You are fine aren't you? You are fine aren't you? අපිට තව තව ලස්සන කරා. You are doing well. Aren't you? ආ හොඳින් ඉන්නව නේද?
You have kicked the bucket, haven't you? You are sick, aren't you? Was any pen needed? You are bad apple, you are bad apple, aren't you? Right. Hey, Mahana. Finish. You are at the sir. You are at the sir. Lakshana tika hari. Informal letters. Lakshana tika hari. අපි ලියන්න ඉන්නේ ආකෘතිය format of an informal letter. අපි ආකෘති මේ දැන් කතා කරලා ඒ නිසා අපි මේකෙන් ලියාගෙන යනවා. Format. ආකෘතිය. ඉතලම ගන්න මොකද්ද? යවන්න ආගේ ලිපිනේ. Sender's address. දැන් මේ informal letter එකක් ලියනවා කාටකින්? Sender's address, Yavannage Lipine. Sender's can Yavannage, Yavannage Lipine. Number one. Number two, date. Dinaya. Admitted ruler in there, made the ruler in it as a ruler, Kerala Aliena. Met a ruler in Odea, this ruler Kerala Aliena. Salutation, Amantrade. Dear Gilare, hello, Namadan. Dear Patu. Number four. What is body of the letter? You may answer that. Body of the letter. සරෝදරලියන්න මේ අර්ථයේ සාමාන්‍යයෙන් ඡේද තුනක් ලියනු ලැබේ මේ අර්ථයේ සාමාන්‍යයෙන් ඡේද තුනක් ලියනු ලැබේ Anything up in introduction, like a handling meme, introduction paragraph. How are you? I'm doing well. ඊළඟ එදිනෙදා තරතුරු වුණා කතා කරන්න පුළුවන්. මේ දවස්වල මොනවද කරන්නේ? මේ දවස්වල ඔකට වහිනවද? එදිනෙදා සාමාන්‍ය තරතුරු small talk. එදිනෙදා තරතුරු සාකච්ඡා කෙරේ. And you can discuss day to day things. හරි ඉංග්‍රීසි වලින් නොදී සිංහලෙන් දෙන්න පොඩක් ඔලුවට වැඩිපුර ගන්න ඕන නිසා. What own name is the Lumilina Karana Sambani Kitty Haduna in the Pulu? Avashanam Pamana
අනිවාර්යනේ ඒක දෙවෙනි චින්තන ප්‍රධානම වෙන්නේ හැබැයි ඕන මෙතනදී පොඩියට හඳුනා දෙන්න පුළුවන් අවශ්‍ය නම් පමණ අවශ්‍ය නම් ලිපි ලියන අරමුණ ලිපිය ලියන අරමුණ කෙටියෙන් විස්තර කෙරේ ඔන්න ඉන්ට්‍රඩක්ෂන් එකේදී ඔකයි වෙයි මොනලියුමාවත් ඔබ තමයි ලිපි විස්තර කරන්නදී right තොර ලකුණු 10 ගන්න එක වැඩක් නෙමෙයි ප්‍රැක්ටිස් එක තියෙනවා නේද හඩ පාඩම වලට උත්තර ලියන්න පුළුවන් දෙවෙනි ඡේදේ further details වැඩිදුර විස්තර ලියුමල යන්නේ ඇයිද කියලා අරමුණ තමයි මේකෙදි පැහැදිලි වෙන්නේ. මම කියන දාන අරමුණ. අරමුණ විස්තර කෙරේ. ඒ ලියුමල යන අරමුණ. අරමුණ දීර්ඝව විස්තර කෙරේ. අර ඔයගොල්ලෝ කියන්නේ සාමාන්‍යයෙන් මේ ලකුණු 10ක් හම්බ වෙනවනේ මේකට. වචන කීයක් විතර ලියන්න ඕනද? එක හිතලා කියමු බං. වචන කීයක් විතර ලියන්න ඕනේ නැද්ද? ලකුණු 10 ගන්න. 150 වචන 150 නෑ අර 100 100 වචන 100යි ඕන. ඕලෙ විභාගයට ඕන වචන 100යි හරි? ඔයගොල්ලන්ගේ ටර්ම් ටෙස්ට් එක කොහොමද දන්නේ? ඕලෙ වෙනවා වචන 100යි තාම. ඉස්සරහට වැඩි වෙයි දන්නේ. तो देसी या अबे वचन सही है तो ले अपने किया देना quality words दिए नो ना देना तो लखनऊ हम भी ना लखनऊ वाली भी ना और अपने ये वाले मावे निकल phrases words दिए ना इनके मां किया देना ये वाला खड़ा बाड़ा के लिए आंटी right हरे बेटे की मैं वैधकार में कारण आता माय मैं प्रश्न दी bullet points किया देना एक एंड मैं देवाल इस तरह कराने के मैं bullet टकाने में दी bullet points කියන්නේ මේ වට හරි ඒක කියනවා ඔයා නිවාඩුව ගත කළ ආකාරය ගැන නම් එන්නේ නිවාඩුවේදී කී trip එකක් ගැන විස්තරයක් කියයි නිවාඩුවේදී කරපු ක්‍රීඩාවක් ගැන කියයි නිවාඩුවේ study කරපු ආකාරය කියයි කියලා ප්‍රශ්නෙම දෙනවා මේ මේ කාරණා ටික කියන්න කියලා එතන මේකේදී වෙන්නේ මේ bullet points ටික තමයි විස්තර කරන්න ඕන එහෙනම් trip එක ගැන කියනවා ඔන්න bullet point එකක් විස්තර කරලා ඒ point එක ඉවරයි trip එක ගැන කියනවා අර කැටියෙන් කියන්නේ කරපු ගේම් එකක් ගැන කිව්වා. පාඩම් කරපු ආකාරය කිව්වා. එහෙනම් මේ දෙවෙනි ඡේදය වෙන්නේ මොකද්ද? මේ ප්‍රශ්නේ අහලා තියෙන කාරණා ටික විස්තර කරන්න. ඒකට අපි කියනවා bullet points විස්තර කරනවා කියලා. ලියන්න. මෙහිදී ප්‍රශ්නේ bullet points විස්තර කෙරේ. යදාල අපුණු හම්බෙන්නේ නැත්නම් අපුණු හම්බෙන්නේ නැහැ. ඒත් දෙන්නේ පොඩි තාපිකක් දාලා දැන් කරුණු වචන 100 තියෙන්නේ හැන් ලියන්නත් බෑ නිසා කරුණු කෙටියෙන් කියන්න ඕන දාලා කාරණාව කෙටියෙන් පැහැදිලිව කරුණු කෙටියෙන් පැහැදිලිව ලිවිය යුතුය කරුණු කෙටියෙන් හා පැහැදිලිව ලිවිය යුතුය
සමහර අවස්ථාවල වෙන්න පුළුවන් මේ යාළුවා ලියුමක් ලියනවා කියලා එහෙම යාළුවා ලියපු ලියුමක් දෙනවා සමහර විට ඊට පස්සේ වාර්තා දෙන මේක රිප්ලයි එක ලියන පිළිතුරු ලිපියක් ලියන පිළිතුරු ලිපියක් ලියන්න ආවොත් අර යාළුවා ප්‍රශ්න වලට උත්තර ටික ලියන්න තියෙයි රයිට් ලියන පිළිතුරු ලිපියක් නම් රිප්ලයි ලෙටර් එකක් නම් පිළිතුරු ලිපියක් නම් ඇසු ප්‍රශ්න වලට පිළිතුරු ලිවිය යුතුයි. එමුණ දෙනා අය ලියුම. ඒකේ අහන ප්‍රශ්න වලට උත්තර ටික ලියන්න තියෙයි. යාළුවා අහන ප්‍රශ්න වලට උත්තර කියන්න තියෙයි. ඇසු ප්‍රශ්න වලට උත්තර ලිවිය යුතුයි. පිළිතුරු ලිවිය යුතුයි. දෙවෙනි ඡේදෙත් ඉවරයි. අවසාන ඡේදෙ තුන්වෙනි ඡේදෙ. Conclusion. Conclusion के सामान्य अवसाने निगमने अवसाने अरे ना एक अवसान चेदे लिवम लबन्नाट सहा අවලේ සමාජිකයන්ට සුබපතනු ලැබේ. එන පරිකට සුබපතල හැම වෙලාවෙම අවසන් කරන්න තියෙනවා කිදී ප්‍රධාන වශයෙන්. අපි කාරණා හතරක් ගැන කිව්වා. අවසාන කාරණා නම්බර් 5 එන්ඩී අවසානේ ඔක දාලා thank you කියලා US loving කියලා හැම දාලා වගේ නම දාන්න දී අවසානේ ඉගෙන thank you කියලා දාලා US loving US friendly best wishes හැම මොන හරි දාලා වගේ නම දාන්න දී ඒක අපි letters ලියද්දී කට හම්බ වෙන දේවල් හරි ending කිව්වේ නම් ඒක right වගේ නම දාන එක එනවා ඔබ තමයි format එක right අපි ලියුමක් ඉස්සෙල්ලා ලියලිමුද එහෙනම් ලියුමක් ලියලිමු දැන් එහෙනම් formal letters අපි අද කරන්නේ ලබන සතිය ගන්න formal letters ගැන ට බෝරින් වෙනවා එකම දේ අපි නම් informal letter එකක් ලියලිමු ඊට පස්සේ මම කියනවා informal letters වලටම අදාළ කටපාඩම් කරගෙන ආ යුතු වාක්‍ය ඒ කියන්නේ පටන් ගන්නකොට අනිවාර්යෙන් කඩපාඩමින් දාන්න ඕන වාක්‍ය තියෙනවා කඩපාඩම් කරන් යන්න. ඒතර ලේසි විභාගෙදී වැඩිපුර ලකුණු ගන්න පුළුවන්. සහ අවසන් කරන්න ආවේනික වචන තියෙනවා. හරි, ඒ දේවල් ටික මම දෙන්නම්. ඉස්සෙල්ලා ලියුම ක්ලියර් වෙනුනේ. රයිට්. ලියුම ක්ලියර් තිබ්බා. Let's write a letter. අපි ලියුමක් ලියමු to මුදලිහාමි. අපි මුදලිහාමිට ලියුමක් ලියමු. Congratulating. සුභපතලා. Him. ඔහුට සුභපතලා. On his victory. ඔහුගේ ජයග්‍රහණය සම්බන්ධයෙන්. Victory. ජයග්‍රහණය. Sir. Okay. Bullet points කියන්නේ මොකක්ද කියන්නේ? මොකක්ද? මොකද? Bullet point කියන්නේ? බුලට් පොයින්ට්ස් කියන එක පස්සේ දෙන්න මේ බුලට් දාපු බුලට් එකක් දීලා මේ මේ කාරණා කියන්න කියලා එනවා බුලට් එක මේකේ බුලට් එකත් එක්කගෙන පොයින්ට් එක බුලට් පොයින්ට් කරනවා
බුලට්ස් දාලා ප්‍රශ්න දෙනවා මේ මේ දේවල් විස්තර කරන්න කියලා. මම මේක බුලට් පොයින්ට්ස් කියනවා දැන් හොඳ බලන්න. හරි එහෙනම් මුදලිහාමි ප්‍රේස් එක දින්නනේ. එයාට සූපතල වාලියුමක් ලියන්න ඕන. රයිට්. දැන් හිතන්න මුදලිහාමි ඔයා දන්නවා. එයාට දැන් විෂ් කරලා සූපතල සරි කන්ග්‍රැචුලේට් කරලා ලියුමක් ලියන්න තියෙන සූපතල. රයිට්. බණ ඉන්ක්ලූඩ් අඩංගු කරන්න ද ෆෙලවින් පහත ඒවා අඩංගු කරන්න. ඔන්න බුලට් පොයින්ට්ස්. ප්‍රති බුලට් පොයින්ට්ස් ඔන්න දීලා තියෙනවා. බුලට් දීලා නැහැ. ඔන්නට පොයින්ට්ස් ටික දිනනවා. බුලට් එකක් දාගන්නවා අත පැත්තෙන් ගන්න. රයිට්. ප්‍රති බුලට් පොයින්ට්ස්. රයිට්. ඔයා කියන්න ඕන ප්‍රශ්නේ දිලට එකේදී අනිවාර්යෙන් කියන්න ඕන. ඔන්න දෙවෙනි ඡේදය දාන්න මේ කාරණා. හරි. පළවෙනි ඡේදය හව් ආයු කියලා සුප්පතනවා. මේ සැප දුක් කතා කරනවා. දෙවෙනි ඡේදෙදී මේ බුලට් පොයින්ට්ස් ටික දාන්න තියෙන්නේ. ඒ ටික විස්තර කරන්න තියෙන්නේ. Who you are? ඔයා කවුද කියලා කියන්න ඕන. නැත්තම් බලන්න මේ කවුද කියන්නේ. How you got to know? ඒ කියන්නේ මොකද්ද? ඔයා කොහොමද දැනගත්තේ? Got to know දැනගත්තා. දැනගත්තා. How කොහොමද කියලා. නැත්තම් ආකාරය දැනගත්තු ආකාරය. නැත්තම් දැනගත්තේ කොහොමද කියලා. About him. ඔහු ගැන. ඔහු ගැන. ඔහු ගැන දැනගත්තේ කොහොමද කියලා ලියන්න ඕන. Right. උදාහරණයක් අපි හිතමු ඔහු ගැන දැනගත්ත පත්තරේ ආටිකල් එකක් කියවලා. TV එකේ නිවුස් වලින් දැනගත්තා. ඉන්ටර්නෙට් එකෙන් දැනගත්තා. මොන හරි දැනගත්තේ කොහොමද කියලා කියන්න ඕන. How you found his address? How you found his address? How කොහොමද කියලා found හොයාගත්තේ ඔයා හොයාගත්තේ කොහොමද කියලා ඔහුගේ ලිපිනේ. Address කොහොමද හොයාගත්තේ? ඉන්ටර්නෙට් එකෙන් හොයාගත්ත කියන්න පුළුවන්. Your best wishes ඔබගේ සුභපැතුම් to him. ඔයාගේ සුභපැතුම් පිරිනමන්න ඕන ඔහුට. ඊළඟ වෙස් එකක් දිනන්න. ඒ වගේ wish කරන්න තියෙනවා. ලියුමද ඔය ලකුණු 10ක ප්‍රශ්නයක් ඔය ලලි 10ගේ මේ වගේ තමයි හරි එහෙනම් මේක ලියන්න එපා ඇක්ටිවිටි පොතේ අපි නෝට් එක ලියවන්නේ essay book එකේ ඒකම ලියමු ප්‍රශ්න ලියන්න පොඩ්ඩක් ඉඩ දියා ගන්නවද දැන් ප්‍රශ්න ලියන්න කාලය ගන්න එක අපරාධනේ මොකද මේක ඔය ලලි දක්වාම ලියන නිසා මේ ප්‍රශ්න වලඟ තියෙනවා. මොකද පොතව දෙනවා නේ ස්කෝල් එකේ. මේ අවුරුද්ද අන්තිමේ. හැබැයි ප්‍රශ්න වලඟ තියෙනවා. ඉතින් ප්‍රශ්න ලියන්න පොඩක් ඉඩ දෙන්න. හරි පිටුව 51 ඇක්ටිවිටි 10 කියලා දාන්න. දාලා Q කියලා දාලා ප්‍රශ්නේ ප්‍රශ්න ලියන්න පොඩක් ඉඩ දෙන්න. හරි ඉඩ දෙන්න ටක් ගන්න. අත ලියන්න. අපි අපි ලියමු ඉස්සෙල්ලා මොකක්ද දාන්න ඕනේ කිය දැන් දාන්න ඉස්සෙල්ලා මොකක්ද ලියන්න කියන්න ඉස්සෙල්ලා මොකක්ද ලියන්න ඕනේ දැන් යමු ඉස්සෙල්ලා මොකක්ද ලියන්නේ සෙන්ඩර්ස් ඇඩ්‍රස් සෙන්ඩර්ස් ඇඩ්‍රස් දැන් වාගේ ගෙදර ඇඩ්‍රස් එක දන්නව නේද ආ ගෙදර ඇඩ්‍රස් එක ලියන්න අලුත් පිටුවක් ගන්න අලුත් පිටුවක් ගත්තොත් වඩා හොඳයි මෙහෙම රූල තියෙනවා නම් මේ ලෙෆ්ට් ඇලයින් කරලා left align කළේ ගැරුවල ළඟින්ම ලියන්න. right. හරි එහෙනම් ඉස්සෙල්ලාම ලියමු. ගෙදර නම්බර් එකක් තියෙනවා නේද? ගෙදර නම්බර් එක දාන්න. number. මම මේ මිකා ඇඩ්‍රස් එක මම දානවා නිකන් හිතලා ආයෙ වගේ දාන්න. වාගේ වාගේ එක දාන්න. මගේ එක නෙමෙයි වාගේ එක දාන්න. කමාවක් දාන්න ඊට පස්සේ. number. ගෙදර නම්බර් එක දැම්ම කමාවක් දැම්ම. දැන් ගෙදර නමක් තියෙනවා නම ලියන්න පුළුවන් නම්බරේ වෙනුවට. ගෙදර නමක් තියෙනවනේ ඒක ලියන්න පුළුවන්. පාරනවද ටෙම්පල් රෝඩ් පන්සල පාර. දැන් මුල්ලාපුර කැපිටල් පාරක නමක් නේ. තමා. වෙයිද? නිකම් පොඩි පොඩි ගමක්. බෝකුන්දර. පිළියන්ද. රයිට්. ඒ කියන්නේ ගෙවල් කිට්ටු කුඩා ගමක් හෝ කුඩා නගරයක් තියෙනවනේ ඒක දාන්න. රස ප්‍රධාන නගරේ නම්. එහෙනම් වාගේ ලිපිනිය දාන්න තියෙනවා. හරි මේක මාස් දාන එක අනිවාර්යෙන් කරන්න ඉස්සෙල් ෆුල් ස්ටොප් දාන්න අන්තිමට.
තමස් දාලා ෆුල් ස්ටොප් දාන්න. ඇඩ්‍රස් දාන්න ඩේට් එක. අද ඩේට් එක මොකද්ද? ජයග්‍රහ යට වෙන්නේ දැනේ. දිනේ මාසේ අවුරුද්ද ඉංග්‍රීසි ක්‍රමයටයි ලියන්නේ. දිනේ මාසේ අවුරුද්ද. හරි. කොහොම ලියන්න පුළුවන්? මේක කිසි ප්‍රශ්නයක් අකුණු දෙනවා හොඳේ. එහෙම නැත්නම් වඩා හොඳ ක්‍රමේ මෙහෙම ලියන එක. වඩා හොඳ ක්‍රමේ 8th මාසේ ජූන්. පොත සම්මත ක්‍රමේ ඔබ. පොත සම්මත ක්‍රමේ. 2024 ජූනි මාසේ 8 වෙනිදා. 8 ජූන් 2024 තමයි සම්මත ක්‍රමේ. කමදේකම හරි ප්‍රශ්නයක් නැහැ. අද වෙන ෆුල් ස්ටොප් දාන්න. දෙකේ එකයි ලියන්නේ. විභාගය දැන් දෙකම ලියා ගන්න ඕන නම් විභාගය දෙකේ එකයි ලියයි. මේක කොහොමද? රයිට්. නැ සෙන්ඩර්ස් ඇඩ්‍රස් හරි, ඩේට් එක හරි. රූල් එකක් ඇරලා ඩියර් හිතවත් ආදරණීය යාළුවගේ නම. මොකද යාළුවගේ නම? මුදලිහාමි. ස්පෙලින් හරිද බං? මතකෙන් ගියා. හරිද? මුදලිහාමි ස්පෙලින් හරිද? යස්. සමාදාන සමාදාන. දැන් ඔයාලා ඉස්කෝලේ යද්දී ඔයාගේ යාළුවගේ නම දාන්න. මේ මුල් නමක් නිසා ප්‍රොපනවුන් මුල් අකුර කැපිටල්. එතන මුල් අකුර කැපිටල් මේ නගරයක නමක්, ගමක නමක්, පාරක නමක්, මුල් අකුර කැපිටල් එතන ලකුණු කපනවා. මාසක නමක් මුල් අකුර කැපිටල්. රයිට්. එහෙනම් බොඩි එකට යනවා දැන් බොඩි එක. ඉස්සෙල්ලාම කියන්නේ මොකද්ද? සැප දුක් අහන්න පළමු ඡේදේ සැප දුක් විමසනවා. මේව how are you doing? ඔයාලා කොහොමද? How are you doing? හරි දැන් මේ වගේ ඔයාට කොහොමද කියලා අහන්න පුළුවන් ක්‍රම 10ක් විතර තියෙනවා. හරි ඒ ටික අද වෙලා තිබ්බොත් අද දෙන්නම් නැත්නම් ලබන සතිය දෙනවා හරි. ඒක පාඩම් කරගන්න. ඔයාලා කොහොමද? How are you doing? ක්‍රම එක ක්‍රම දෙකක් තුනක් වගේ පාඩම් කරගන්න. How are you doing? ඔයාලා කොහොමද? මම හිතනවා ඔයා හොඳ සෞඛ්‍ය තත්ත්වයෙන් ඉන්නවා කියලා. කොහොමද කියන්නේ? මං හිතනවා. I hope. එතන hope කියන්නේ හිතනවා. නැත්තම් බලාපොරොත්තු වෙනවා. මම හිතනවා you ඔයා ඉන්නවා කියලා. මම හිතනවා ඉන්නවා කියලා in good health. හොඳ සෞඛ්‍ය තත්ත්වේ. හිතනවා සුවෙන් ඉන්නවා කියලා අපි එහෙම කියනවා. I hope you are really happy. මම හිතනවා ඔයාලා සතුටින් ඉන්නවා කියලා. I hope you are doing well. මම හිතනවා හොඳින් ඉන්නවා කියලා. ඒ වගේ කියන පුළුවන් එක එක ක්‍රම තියෙනවා. ඒක පස්සේ දෙනවා. මෙතන මම කියෙමු දැන් මේ පළවෙනි යථාර්ථය නේ අලියුමක් කියන්නේ මුදලිහාමිට. මුදලිහාමි කල්පනා කරන්න බලන්න මේ කවුද කියලා. හරි කොහොමද කියන්නේ? ඔයා හිතන්න පුළුවන් මං කවුද කියලා. ඔයා කල්පනා කරන්න පුළුවන් මං කවුද කියලා. ස්පීක් කරා. ඔයා කල්පනා කරන්න පුළුවන් මං කවුද කියලා. You would wonder who am I? Very good, great. Wonder. කල්පනා කරනවා. පුදු වෙලා කල්පනා කරනවා. You ඔයා මේ පුළුවන් ඉඩ තියෙනවා. ඉඩ තියෙනවා පුදු වෙලා කල්පනා කරන wonder. අතට හතවසර කවිය. I wonder why the grass is green. Right. Wonder කියන්නේ පුදුමයෙන් කල්පනා කරන දැනගන්න බලාපොරොත්තුවෙන් ඉන්නවා. Right. වා පුදුම වෙලා කල්පනා කරන්න පුළුවන්. Wonder පුදුම වෙනවා පුදුම වෙලා කල්පනා කරනවා මං කවුද කියලා. Who I am. මම කවුද කියලා who I am. නවා කවුද කියලා ඔයා කල්පනා කරන්න පුළුවන් මං කවුද කියලා. ඉතින් මං කවුද කියලා කියමු එහෙනම්. රයිට්. එහෙනම් who you are ඔයා කවුද කියලා විස්තර කරන්න කියලා ප්‍රශ්නයක් දෙනවා. ඒක මෙතන කියමු. I කියලා වගේ නම දාන්න. වගේ නම ලියන්න. And ඉස්කෝලේ දාන්න. I study මම ඉගෙන ගන්නෙ at වගේ ඉස්කෝලේ නම දාන්න. මෙතන වාගේ නම දාන්න මෙතන ඉස්කෝලේ නම දාන්න.
I'm Yasita and I study at Nalanda College. Right, ethana mali yanna? My heartfelt. For the heartfelt kya? Heartfelt congratulations. ඒ කියන්නේ මොකද්ද? මගේ හදවතින්ම දෙන සුබපැතුම්. ඔව් මගේ හදවතින්ම දෙන සුබපැතුම්. මගේ හදවතට දැනිච්ච සුබපැතුම්. හදවතින්ම සුබපතනවා. ඒකට වෙලිය යන්න. ඒකට වෙලිය යන්න. And ඒකට වෙලිය යන්න. Best wishes to you. ඔයාට මට පරණ చేදේ ඉවරයි. Congratulations කියන්නේ සුබපැතුම්. Best wishes කියන්නේ සුබපැතුම්. මොකද්ද වෙනස? පොඩි වෙනසක් තියෙනවා. Heartfelt කියන්නේ හදවතට දැනිච්ච. මගේ හදවතට දැනුණු සුබපැතුම්. මේ දෙකේ වෙනස මොකද්ද? Best wishes කියන්නේ සුබපැතුම්. Congratulations කියන්නේ සුබපැතුම්. පොඩි වෙනසක් තියෙනවා. මොකද්ද වෙනස? Congratulations කියන්නේ දින්නට පස්සේ සුබපතන. ඒ කියන්නේ දිනපු තරගේ දැන් රෙකරේස් එකක් දින්නනේ ඒකට විශ් කරනවා. ඒකට සුබපතන. Best wishes කියන්නේ ඉස්සරහට දින ඒවට. හරි. හරි මේ දින්නට පස්සේ ඒ කියන්නේ කලින් තිබිච්ච තරගේ මේ අනාගතේ ඒවට විශ් කරනවා. එහෙනම් කිසියම් ජයග්‍රහණයට පස්සේ විශ් කරන්නේ congratulations. ජයග්‍රහණයට පෙර නම් best wishes, good luck, break a leg. දිනට පස්සේ congratulations දිනන කලින් best wishes good luck මේ අනාගතේට wish කරනවා මේ දින් එකට wish කරනවා එහෙනම් අපි දෙවෙනි සේද ලියමු කොහොමද මෙයා ගැන දැනගත්තේ ප්‍රශ්නේ කියනවනේ කොහොමද මෙයා ගැන දැනගත්තේ අපි කියමු මම දැනගත්තා කොපිය මම දැනගත්තා මට දැනගන්න ලැබුණා I knew ඔව් මේක දින වචන දාමු I got to know මට දැනගන්න ලැබුණා I got to know අසර වචන දැනගන්න ලැබුණා මට දැනගන්න ලැබුණා ඔයා ගැන about you මට ඔයා ගැන දැනගන්න ලැබුණා මොකෙන්ද Sunday observer එකේ Why are you not? Do you read Sunday Observer? Patre ke naam apna de dano is tarah hai. Sunday Observer newspaper ke. Mata waga de nagan le puri Sunday Observer patre. Hari patre article lehe ke tibba waga na vistarya. Right. Do you read English newspapers? Kiyan aale? Quiz kya? Kiyo na adhe? Yes or no? No sir. Kiyo na na? Right. Inna dara gatte kohomada kiyala kiyuwa. There was an article about your victory. There was tibuna. There is tiyana. There was tibuna. Mokak tibune? Lipiya. Article. Patra lipiya na article leka. පුවත්පත් ලිපිය ආටිකල් එකක් තිබුණා about ගැන මොකක් ගැනද ඔයාගේ your ජයග්‍රහණය victory වාගේ ජයග්‍රහණය ගැන ලිපියක් තිබ්බා අර ලංකා ටීම් එක විතරම ලබන්නේ victories වාගේ ජයග්‍රහණය ගැන ලිපියක් තිබ්බා and it was ඒක වුණා ඉතා රසවත් කියන්නේ ඒක ඉතා රසවත් වුණා ඉතා රසවත් නා very interesting interesting ඒක ඉතා රසවත් වුණා interesting රසවත් and inspiring inspiring කියන්නේ මොකද්ද inspiring මොකද තේරුම
ඉන්ස්පයරින් කියන්නේ උනන්දු කරවන සුළු. ප්‍රබෝධමත් කරවන. ඉන්ස්පයර්. ඉන්ස්පයරින් කියන්නේ ප්‍රබෝධමත් කරවන සුළු නැත්නම් උනන්දු කරවන. උනන්දු කරවන ප්‍රබෝධමත් කරවන. උනන්දු කරවන සුළු තමයි සිංහල වචනේ. ප්‍රබෝධමත් කරවන සුළු. එකන එක කියවුවහම අනිත් කට්ටිය උනන්දු වෙනවා. අනිත් කට්ටිය උනන්දුවක් ඇති වෙනවා. අනේ අපිත් මහන්සි වෙලා ජයග්‍රහණ ලබන්න ඕන කියලා අනිත් කට්ටියත් අනිත් කට්ටියටත් උනන්දුවක් ඇති වෙනවා. ඉන්ස්පයර්. එහෙනම් අපි කිව්වා බලන්න පස්සේ බලන්න. ඔයා කවුද කියලා විස්තර කළා හෝ යුවා හරි කොහොමද දැනගත්තේ කියලා කිව්වා. කොහොමද යාගේ ඇඩ්‍රස් එක හොයාගත්තේ? හරි අපි කියමු. I found your address. මම ඔයාගේ address එක හොයාගත්තා අතීත කාලේ ලියන්නේ. I found මම හොයාගත්තා your address. ඔයාගේ ලිපිනය. Tense එක වෙනකත් ඔයාගේ ඉවරයි අතීත. මම හොයාගත්තා ඔයාගේ ලිපිනය. From the internet. අන්තර්ජාලයෙන්. ඔබලි හොයාගත්තානේ. එක ෆේස්බුක් තියෙන්නේ නැති මොන හරි තියෙන්නේ නැති. හරි ඊට පස්සේ අපි කියමු. එමණිසා I thought මම හිතුවා. එමණිසා මං හිතුවා. thought එකත් එක off දාන off කියන්නේ ගැන. ලියන්න හිතුවා. ලිවීම ගැන හිතුවා. ඔෆ් එකට පස්සේ ක්‍රියාවට අනිවාර්යෙන් ing ඕන of writing එමණි සමන් ලියන්න කියලා හිතුවා මේ ලියුම this letter ඉතින් මම මේ ලියුම වට ලියන්න කියලා හිතුවා so කියන ඉතින් තේරුම ගන්න පුළුවන් එමණි සමන් තමයි ඉතින් ඉතින් මම මේ ලියුම වට ලියන්න කියලා හිතුවා right ප්‍රශ්න ලබන දහන් your best wishes to him ඔහුට සුපත මුල්ල සුපතුවා අපි ආයි සුපතමු කියමු අගේ කරලා සුපතමු මං අගේ කරනවා වගේ දහිරුය දැන් මෙයා මෙච්චර දුප්පත් වෙලා ගමෙන් ඇවිල්ලා තර නගර කට්ටිය ඔක්කොම පරද්දලා කොහොම හරි රෙස් එක දින්නා ඒ නිසා මං වගේ දහිරුය කැපවීම අදිෂ්ඨානේ ඒවට සුපත් කරනවා කොහොමද කියන්නේ ඒවා අගේ කරනවා මම අගේ කරනවා නම් ඒකට වෙලියන්න මම අගේ කරනවා කියන්නේ I appreciate Admire. නැත්තම් Admire. Admire. මම අගය කරනවා. I appreciate. මොනවාද? ඔයාගේ your encourage. ඔව්. ධෛර්යය නාම පදේ courage. Encourage verb එක ධෛර්යමත් කරනවා. මම අගය කරනවා වගේ ධෛර්යය. Courage ධෛර්යය. අදිෂ්ඨානේ determination අදිස්ථානය සහ කැපවීම and dedication dedication කැපවීම අනේ අපි ළඟ තියෙන ලක්ෂණ නේද මේවා ළඟ තියෙනවා නේද නැහැ ඔබ මේවෙන් ෆුල් වෙලා නේ මේවෙන් හොඳට charge කරලා නේ ඉන්නේ courage determination dedication අපේ ලක්ෂණ කියනවා නේද ඔයා එක දිනලා තියෙන කිසිම පහසුකමක් නැතුව ඔයා දිනලා තියෙනවා අතීතයේ දිනන ප්‍රතිඵල තේරෙන්න තියෙන you want it without any facilities yeah you want you have won have කියන එක ඉතිරි කරලා you have won you want it ඒක ඔයා එක දිනලා තියෙන්නේ present perfect ඔයා එක දිනලා තියෙන්නේ නැතුව without කිසිම පහසුකමක් නැතුව කිසිදු any පහසුකම් facilities කිසිම පහසුකමක් නැතුව අරගෙන සපත්තයක්වත් නැහැ අනික ඒක excuse දන් දුවයි
වාගේ දෙන්න තියෙන කිසිම පහසුකමක් නැත. හරි දෙවෙනි සැරේ ඉවරයි. අපි නැත්නම් තුන්වෙනි සැරේ ලියලා අවසන් කරමු. ඔබට අවසන් කරන්න. මම හිතනවා අදට ඇති කියලා දැන්. කොහොමද කියන්නේ? I think it's enough for today. I think it's enough for today. Anjeliya. I am sending some money with this letter. Very good. I think mama hitenawa it's enough. Enough kiyana pramanawak adara athi. Mama hitena pramanawak kiyala. For today adata. Mama hitena adara liwwa athi kiyala. මම හිතනවා ඊළඟ තරගය ජයග්‍රහණය කරයි කියලා. මම හිතනවා මම බලාපොරොත්තු වෙනවා. I hope you will win the next race too. Yeah, I hope you will win. Will win dinavi. මම හිතනවා dinavi කියලා. The next competition ඊළඟ තරගය. ඊළඟ තරගය. ඊළඟ තරගයත් අල්පයන. With flying colors. Okay. Right. I think you will win the next competition too. Or now with flying colors. Right. අපි කියවනේ මේ මොන සලිදාන්න පුළුවන් ප්‍රශ්නයක් නෑ. සබද්දයක් යවන්න පුළුවන් නේ. සබද්දේට වවුචර් එකක් දාන්න පුළුවන් මොනවා හරි. Right. අපි කියමු මේ කාරණා ටික උදව් කරන්න පුළුවන් හැම අවස්ථාවකම. කොහොමද කියන්නේ? මම අර උදව් කරන්න. I will help. නැත්තම් support I will support you mama udaw karanna whenever possible puluwan hama welaya possible puluwan whenever ona welawak naththan hama welaya puluwan ona welawak puluwan hama welama udaw karanna awasan karamu දැන් මෙතෙන්දී පවුලේ කට්ටිය මතක් කරා කියන ති වැඩක් නැහැ නේ අපි දන්නේ නැහැ නේ පවුලේ කට්ටිය. ඉතින් ගැලපෙන්නේ නැහැ ඒක. I wish you ඕන ඩාර්බල ප්‍රශ්නයක් නැහැ ඉතින්. මෙච්චර ප්‍රැක්ටිකල් නැහැ. I wish you මම ඔයාලට ප්‍රාර්ථනා කරනවා the best of luck. On your future. I wish you a bright future. මගේ අනාගතය සම්බන්ධයෙන් සුබ ප්‍රාර්ථනා කරනවා. එහෙම නේද? ඉවරයි. අවසන් කරන්නේ කොහමද? එන්ඩ් එක කොහමද? Your new friend. ඔයාගේ අලුත් යාළුවා. Hi. Thank you. Your loving best wishes මොනවා හරි. ගන්න පුළුවන් එහෙනම් ලියන එක ඉතාමත් වැදගත්. මොකද ඔලන් ටේප් එකේ ලියනකොට අපිට 135ක්. 135 කියන ලියනකට ලෙටර් එකට 10යි. එසේ එකට 15යි. එසේ එකට හරි ඩයලොග් එකක් හරි ආටිකල් එකක් හරි ස්පීච් එකක් හරි ලියන්න නම් ලකුණු 15ක් ඒකට ස්ටෝරි එකක් හරි. ඊට පස්සේ මේක ලෙටර් එකක් වෙන්න පුළුවන් ප්‍රස්තාරයක් වෙන්න පුළුවන්. සර් ප්‍රස්තාරත් වෙනවා 10 වසර ඉඳන් ග්‍රාෆ් එක. ඉගෙන ගන්න තීර ප්‍රස්තාරයක් දීලා තීර ප්‍රස්තාරය විස්තර කරන්න වෙනවා. වැඩි මොනවද අඩු මොනවද සමාන මොනවද. ඒක නැත්තම් ලෙටර් එක. හරි. එන ලකුණු 25යි. ඊට පස්සේ නෝටිස් එකක් හරි නෝට් එකක් හරි එනවා ලකුණු 5යි. නෝටිස් හෝ නෝට්ස්. ඊළඟට දැන් කීයද? 30යි. පැරග්‍රාෆ් එකක් වෙනවා ලකුණු 5යි. කෙටි ඡේදයක් ලියන්න ඕන. يعني පොඩි රචනාවක් වචන 70ක පොඩි රචනාවක් පොඩි ඡේදයක් පොඩි මාතෘකාවක් ගැන ලකුණු 5යි ඔක්කොම 35යි 100. 135 කියන ලියනවට පමණයි.
සලිවීම ඉතා වැදගත්. එතකොට මේකේ වැදගත් වෙන කටපාඩම් කරගන්න ඕන ෆේසස් තියෙන අපි අපිට සතිය කරමුනේ. Facebook එකක් ගන්න. කද පාඩම් කරගන්න. Facebook ගන්න. Facebook එකේ පෙරලා ගන්න. පිටුව 59. පෙරලා ගන්න පිටුව 59. Right. පිටුව 59. Activity 16. කවුද ඉන්නේ? යාළුවෙද? Right. What do you feel about that dog? Right, බලමු. නිකං අහිංසක හැබැයි පොඩ්ඩක් කරදරකාර දඟකාර බල්ලෙක් ගැන කියන්නේ. Right. Mismatched. Mismatched කියන්නේ මොකද්ද? Mismatched. තේරුම? නොගැලපෙන. Matched ගැලපෙන. Mismatched කියන්නේ ගැලපෙන්නේ නැහැ. නොගැලපෙන. Right, බලමු. ඇයි මේ නොගැලපෙන කියලා කියන්නේ? Right. First answer එක. My dog thinks. මගේ බල්ලා හිතනවා. ඇයි එස් දැම්මේ? Think එක thinks උනේ ඇයි? කිය. ඇයි think එක thinks උනේ? බල්ලා ඒක වචන නිසා. හරිනේ? පිටුව 59. My dog thinks. මගේ බල්ලා හිතනවා. She is. ඇය වෙනවා කියලා. The Easter bunny. How the Easter bunny කියන්නේ? මගේ බල්ලා හිතනවා ඇය ඊස්ටර් බනී කියලා. එහෙනම් මම ෆීමේල් එක්කෙනෙක්. මගේ බල්ලා හිතනවා ඇය ඊස්ටර් බනී කියලා. කොහොද ඊස්ටර් බනී කියන්නේ? right ඊස්ටර් බනී කියන්නේ මෙන්න මෙහෙම එකේ. හරි මේ වගේ දිග කන් දෙකක් තියෙන හාවෙක්. හාව දිග කන් දෙකක් තියෙනනේ කොහොමද? කාටුන් වල එහෙම ඉන්නවා. කාටුන් වල ඉන්නවා දිග කන් දෙකක් තියෙන හාවෙක්. එයා ඔය චොක්ලට් මල්ලක් එහෙම තියාගෙන දුවනවා හැමතැනම. දෙකලින කාටුනල් දන්න ඇතුස් සන් ඉස්ටර් බනියු චොක්ලට් බෝල මල්ලක් දාගෙන බෑග් එකක යන හාවේ දන්නවද සෙනයි දන්නවද yes yes ප්‍රමෝයි දන්නා ඔකේ right right මගේ බල්ලා හිතන් ඉන්නේ තයා ඉස්ටර් බනිය කියලා ඇයි මේ මෙයා සුදුයි හාවෙක් වගේ දිග කන් දෙකක් තියෙනවා මෙයා හිතන් ඉන්නේ එයාත් ඒ වගේ හාවෙක් කියලා right අයියා හේතුව තමයි අත් නිකන් සුදු පාටයි හාව වගේ දිග කන් දෙකකුත් තියෙනවා එහෙනම් බල්ල හිතන් ඉන්නේ එයා හාවෙක් කියලා right hiding hiding කියන්නේ හංගනවා shoes සපත්තු හංගනවලු මේ බල්ල සපත්තු හංගනවා කොයි වෙලාවේද when විට I am asleep මම නින්දේ ඉන්න විට I මම am ඉන්නවා asleep කියන්නේ නින්දේ මම නින්දේ ඉන්න විට මම සපත්තු හංගනවලු right මගේ බල්ල හිතාගෙන ඉන්නවා එයා ඊස්ටර් බනී කියලා අර චොක්ලට් අරන් දුවන හාව කියලා. ඊට පස්සේ මෙයා සපත්තු හංගනවලු මම නිදාගෙන ඉන්න වෙලාවට. කොහොමද මේ බල්ලව සපත්තු එක සෙල්ලම් කරනවන්නේ? ඊළඟ සෙන්සර් එක. හරි. සපත්තු ගැන හොඩක් වැඩි විස්තරයක් කියනවා. හරි මට කියන්නේ සාමාන්‍යයෙන් හරි අපි කියවගෙන යන්නකෝ. I am glad. මට සතුටුයි. glad කියන්නේ මොකද්ද? සතුටුයි. I am happy. මට සතුටුයි. she likes. ඇය ආසයක ගැන. ඇය කැමති වීම කියුයි මේ බල්ලා ද වේ කියන විදිහ. විදිහට. විදිහට. හරි. I smell. I smell කියන්නේ මට ගඳ සුවඳ දැනෙන. ගඳ සුවඳ දැනෙන. smell කියන්නේ ගඳ සුවඳ දැනෙනවා. හරි. ඒ කියන්නේ මට සතුටුයි ඇය කැමති වීම ගැන මට සතුටුයි she likes ඇය කැමති වීම ගැන මොකටද මට ගඳ සුවඳ දැනෙන ආකාරයට ඒ මොකද ඒ කියුවේ
මේ ලිටරචර් ගැන ගොඩක් හිතන්න ඕන හරි කවි වල ගොඩක් හිතන්න ඕන එක පාට තේරුම දෙන්නේ හරි මොකක් වෙන්න බලන්නේ මේකේ තේරුම මට සතුටුයිලු මට ගඳ සුවඳක් දැනෙන ආකාරයට මේ බල්ලා කැමති වීම ගැන හරි මට සතුටුයි බල්ලා කැමති වීම ගැන කුමකටද මට ගඳ සුවඳ දැනෙන ආකාරයට ඇයි එහෙම කියනවා ඇත්තේ හිතන්න බෑ හරි ඒ කියන්නේ මෙහෙමයි බල්ලා මං නිදාගෙන ඉන්නලාට සපත්තු හංගනවලු මේකට අන්නුන සපත්තු ගඳ ඇති හරි සපත්තුවේ ගොඩක් ගඳ ඇති හැබැයි මට ඒක දැනෙන්නේ නැහැ නේ ඒ නිසා තමයි මං හැමදාම සපත්තුවේ දාන්නේ ඒ කියන්නේ මට ගඳ සුවඳ දැනෙන ආකාරයට අනුව නම් මට සපත්තු ගඳ නැහැ හරි බල්ලත් ඒ සපත් දෙකම බදාගෙන ඉන්නවා කියන්නේ සපත් දෙක උඩ නීදි ඔය පේනවා සපත් දෙක හංගන රෑට නිදාගෙන ඉන්න වෙලාවට ඒ කියන්නේ බල්ලට මේක ගඳ සුවඳ දැනෙන්නේ නැහැ වගේ නේ මේ ගඳ දැනෙන්නේ නැහැ යාට රයිට් එහෙනම් මට දැනෙන විදිහටමයි ගඳ සුවඳ බල්ලටත් දැනෙන්නේ මොකද මට සපත් දෙක ගඳ නැහැ බල්ලටත් ගඳ නැහැ හරි එහෙනම් ඒ සම්බන්ධයෙන් මට සතුටුයි තේරුණාද රයිට් මෙයාට ගඳ සුවඳ දැනෙන ආකාරයට අනුව බල්ලට සපත්තු දෙක ගඳ නැහැ ඒ ගැන මට සතුටුයි හරි මටත් ගඳ නැහැ සපත් දෙක ඒකයි මම හැමදාම දාන්නේ බල්ලටත් ගඳ නැහැ මොකද ඒකයි ඌ හැමදාම මේක හංගන්නේ රැයට හරි ඒ නිසා බල්ලට සපත් දෙක ගඳ දැනෙන්නේ නැති ගැන මට සතුටුයි රයිට් ඊට පස්සේ කියනවා බට් නමුත් someday someday කියන්නේ මොකක්ද කවද හරි දවසක one day ම තමයි අනාගතයේ කවද හරි දවසක නමුත් කවද හරි දවසක I would like මම කැමති මට ඕන නමුත් කවද හරි දවසක මට ඕන නැත්නම් මම කැමති to keep තබන්නට තබන්නට නමුත් කවද හරි දවසක මම කැමති තියන්න a pair of shoes සපත්තු කුට්ටමක් සපත්තු කුට්ටමක් one left එකක් වම් අත පැත්තෙන් one right එකක් දකුණු අත පැත්තෙන් හරි කවද හරි දවසක මම කැමති සපත්තු කුට්ටමක් තියන්න one left එකක් වම් අත පැත්තෙන් තියනවා අනිත් එක දකුණු අත පැත්තෙන් තියන්න side by side ඒ කියන්නේ දෙපැත්තේ side by side දෙපැත්තෙන් throughout the night රාත්‍රිය පුරාවට throughout පුරාවට the night රාත්‍රිය පුරාවට ඒ එහෙම කියන්නේ කවද හරි දවසක මේ කවියගේ බලාපොරොත්තුවක් තියෙනවා අනාගතයේ කවද හරි දවසක මම කැමති මගේ සපත්තු දෙක රාත්‍රියේ පුරාවට එකක් වම් අත පැත්තෙන් අනිත් එක දකුණු අත පැත්තෙන් පිළිවෙලට දිනවා දකින්න රෑ පුරාවට ඒ එහෙම කියන්නේ ඒ කියන්නේ කවදාක්වත් රාත්‍රියේ පුරාවට සපත්තු දෙක පිළිවෙලකට තියෙන්නේ නැහැ ඇයි මූ හැමතැනම සපත්තු දෙක උස්සගෙන යනවා හරි ඒකත් එක සෙල්ලම් කරනවා නිසා කවද හරි දවසක එකම තැන පිළිවෙල සපත් දෙක තියනවා දකින්න ආසයි. ඒ කියන්නේ බල්ලා මේක හපා ගන්න නැතුව ඉන්නවා දකින්න. මේකට සෙල්ලම් නොකර ඉන්නවා දකින්න ආසයි. රයිට්. ඉතින් මෙයා රෑට සපත් දෙකත් එක්ක සෙල්ලම් කළා මොකෝ වෙන්නේ ඊළඟ දවසේ මට. කවිය කියනවා. හරි. ඒ කියන්නේ මේ වගේ ප්‍රශ්න මෙයාට ඇති වෙනවා ඇති. හරි. මේකට අනුව මට හිතෙන්නේ සමහරට මෙයා එක සපත්තුව කොහේ හරි හොයාගන්න බැරි තරගම හංගනවා. ඉතින් එක සපත්තුව ඉතුරු වෙන්නේ. එතන මේ කවියා ඊළඟ දවසේ ටවුන් එකට යන්නේ වර්ග දෙකක සපත්තු දාගෙන. හරි ඔය තියෙන සපත්තු සපත්තුවයි ඊට පස්සේ වෙන සපත්තුවක් නැති වුණාම මම පරම සපත්තුවක අනිත් කොටස දාගෙන යනවා. හරි. ඒක තමයි ඊළඟට විස්තර වෙන්නේ බලන්න. එක විදිහට හරි සපත් දෙක තිබ්බොත් so evita ලියන් so එම නිසා නැත්නම් evita එම නිසා අවසාන ස්ටැන්ස් එක එම නිසා when i dress මම ඇඳගත්තු විට when විට i dress මම ඇඳ ගන්නවා. මම ඇඳගත්තාම මම ඇඳගත්තු විට මම ලෑස්ති වුණාම to go to town නගරයට යන්න එම නිසා මම ටවුන් යන ඇඳගත්තාම I look like me I look like මාව look like කියන වගේ පේනවා look like වගේ පේනවා me මා මම එතකොට මම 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 මං වගේම පෙනේ ඒ සපත් දෙක හරි විදිහට හරිතන තිබ්බනම් රාත්‍රියේ පුරාවට ඉන දැස්සේ මම ලස්සන ලෑස්තිල සපත් දෙක දාගෙන යනවා. ඒතර මම මං වගේම පේනවා. අපි ප්‍රශ්න වෙලා තියෙන්නේ දැන් එහෙම බෑ. ඇයි? එක සපත් දෙක කාලා. එක සපත්තුවක් මිසින් මං වර්ග දෙකක සපත්තු දාගෙන යන්නේ. ඔකයි ප්‍රශ්නේ. හරි. එතකොට මම මං වගේම එහෙම සපත් දෙක හරියට තිබ්බත් මට මං වගේම ටවුන් යන්න පුළුවන්. And not like a clown. How the clown කියන්නේ? Not like වගේ නෙමෙයි වගේ නෙමෙයි clown clown කෙනෙක් වගේ නෙමෙයි එතකොට clown කියන්නේ කවුද
හවද ක්ලවුන් කියන්නේ? හවද ජෝකර්, ජෝකර් විහිළුකාරයා, ජෝකර් විකටයා, ජෝකර්. හරි. එතකොට විකටේක් වගේ නෙමෙයි මම ටවුන් යන්නේ. සබත් දෙක හරියට හරියට හරි දැන තිබ්බොත් මම මං වගේම හරියට හොඳට ෆෝමල් ඉදිරිය ඇඳලා ලස්සන ටවුන් යන්න පුළුවන්. රයිට්. හැබැයි දැන් මට වෙලා තියෙන්නේ මොකද්ද? සබත් දෙක රැයට මිසින්. එතකොට මම යන්නේ කො පරණ සබත් දෙකක් දාගෙන නැත්නම් බල්ල හපා කපු සබත් දාගෙන ඉරිච්ච කැඩිච්ච මෙතන වර්ග දෙකක සබත් දාගෙන ජෝක කෙනෙක් වගේ තමයි දැන් යන්නේ. රයිට්. හැබැයි සබත් දෙක හරියට රැය පුරාවට තිබ්බනම් මට ජෝක කෙනෙක් වගේ නැතුව මං වගේම ටවුන් යන්න පුළුවන්. පැහැදිලිද? පොඩ්ඩක් කවිය වටේ ගිහිලා දීලා තියෙන්නේ තේරුම. රයිට්. කොහොමද කියලා ඉන්නේ එමි ලුඩ්වික් බෑන්ඩවෝටර්. Point. Right. Have you got a dog like this? Have you got a mischievous dog like this? Yes, sir. Yes. Right. Does it hide your shoes? No, sir. No. My dog sits on my shoes and all the furs are on my shoes also. Okay, right. What about others? Right. Senadi, does your dog looks like an Easter bunny? Yes, sir. Yes, okay. Right. Hari. පෙරලගන්න පිටුව 55. පිටුව 55 චුට්ටක් පෙරලගන්න. මට කියන්න පිටුව 55 ඇක්ටිවිටි 12 වල ඔක්කොම කළාද? පැසිව් වොයිස් වල ඔක්කොම කළාද? පිටුව 55 ඇක්ටිවිටි 12 පැසිව් වොයිස් වල ඔක්කොම කළාද? No, sir. Only two, first three. First three විතරද කළේ? Yes, sir. Yes. Right. මම ඉතින් ටික හෝම්වර්ක් දුන්නාද? Yes, sir. Yes, homework කළාද? Homework කළාද? හරි, එහෙනම් අපි එඩිට් කරමු. අද වෙනද හැත් තියෙනවනේ. අද ග්‍රාමර් කලේම නැහැනේ. Right. එල්ල ගන්න එහෙනම් පිටුව 55 activity 12. එකම homework දීලා ඇත්තේ. Homework කරපෑද සර්? Homework කරපෑද සර්? Very good, brilliant. Anita? Right. Number four. Did he paint the window? Oh, paint color the janele. Was the window painted by him? Right. What about? Ohu tamai katru. පේන් කළා දෙර තමයි ක්‍රියාව කර්මය හොය පේන් කළේ මොකද්ද අහන්න ප්‍රශ්නයක් මොකද්ද පේන් කළේ මොකද්ද ජනේලය ජනේලය තමයි කර්මය ගන්න ඉස්සරහට ප්‍රශ්න නිසා පොඩ්ඩක් ඉඩ තියෙනවා තියෙනවා කර්මය ද වින්ඩෝ ක්‍රියාව දාන්න ක්‍රියාවට කොටස් දෙකයි හෙල්පින් වර්බ් එක පාස් පාටිසිපල් කර්මය ඉස්සරහට ගත්තා වර්බ් එක දානවා helping verb එක PP ක්‍රියාව ප්‍රශ්නයන් නිසා helping verb එක දාන්නේ ඉස්සරහින් දැන් ආදේශ කරා paint එක past participle yeah painted painted helping verb එක කොහොමද දාන්නේ ක්‍රියාව දිහා බලන්න did එක අතීතයි simple past simple past මම helping verb එක was over was the generally එක වචන නිසා was done Was the window painted? ජනේල paint කළාද? කවුරු විසින්ද? By he අනුත්තර වෙනවා by him. He අනුත්තර වෙනවා by him. Was the window painted by him? හරියටද සර්? උත්තරේ හරියයි. Correct. Right. මම විනාඩි දෙකක් දෙනවා. නොකරපු එකක් ගල කරා. විනාඩි දෙකක් දෙනවා. ටක් ගල කරා. අනිත් පැත්තේ.
බලමුද නම්බර් 5 මට උත්තරේ කියන්න they did not borrow the books උත්තරේ they තමයි කර්තෘ did not borrow තමයි ක්‍රියාව ඒගොල්ලෝ ගත්තේ නැහැ ගත්තේ නැත්තේ මොනවද did not borrow what කියලා අහන්න මොනවද ගත්තේ නැත්තේ books එහෙනම් books තමයි කර්මය ගේන ඉස්සරහට the books ඊපස්සේ ක්‍රියාව දාන්න helping verb දෙක be මේක නිකන් ලස්සන ගේම් එකක් වගේ Fun game ना करे आज ऐसे करा बरो वाले पास पार्टिसिपेंट बरो did not तिब्बत काले अतीत आई did not निशा अतीत आई ये नांग हेल्पिंग वर्ब देगा बेस्ट वर्ब बहुत बहुवचन निशा वेदान हाँ not दान मैं दे बहुत बहुवचन निशा वेदान है बेस्ट में भी did निशा अतीत आई ये नांग बेस्ट वर्ब हेल्पिंग वर्ब देगा बहुत बहुवचन निशा वेदान बहुत गत्ते ने कौर विसिन द By they are not the grand by them. Hariyatha san, at what other than it? Uttari Hariyatha san, great, brilliant. Number six, did yoga invite to the party? Did yoga wear the Aradhana Kala the party? Right. එතකොට යෝග තමයි කර්තෘ did invite ආරාධනා කළාද තමයි ක්‍රියාව ආරාධනා කළේ කාටද ඔයාට ආරාධනා කළේ කාටද ඔයාට ඔයා තමයි කර්මය කර්මය කියන ඉස්සරහට ප්‍රශ්න නිසා පොඩ්ඩක් ඉඳ තියලා පටන් ගන්න දැන් ක්‍රියාව දාමු helping verb plus past participle ප්‍රශ්නෙකදී helping verb දාන ඉස්සරහට දැන් ආදේශ කරන්න ක්‍රියාපදයේ invite past participle invited did නිසා අතීතයි එහෙනම් helping verb එක was were you බහුවචන නිසා were දාන were you invited ඔයාට ආරාධනා කළාද කවුරු විසින්ද by yoga yoga විසින් මොකටද to the party ඕන by yoga සහ to the party මාරු කරන්න පුළුවන් number 7 somebody help me Somebody kisiyam kenek help udaw kala
මී මට එතකොට උදව් කළා තමයි ක්‍රියාව උදව් කළේ කාටද මට එහෙනම් මී තමයි කර්මය මී එනවා ඉස්සරහට උතර උක්ත වෙනවා මී එක අයි වෙනවා මී අනුක්තයි උක්ත කළා දැන් ක්‍රියාව දැන් helping verb එක past participle help වල past participle එකමයි help එක අතීත නිසා helping verb එක verb ස්ව අතීත නිසා අයි ඒක වචන සර් යූ කර කලින් වර්ස් ගන්න බෑද මොකද නෑ යූ බහුවචන හැම සෙම යූ එක්කෙනෙක් වෙන්න පුළුවන් ගොඩක් වෙන්න පුළුවන් යූ හැම තිස්සෙම ග්‍රෑමර් වලදී බහුවචන හද අයි වස් හෙල් මට උදව් කළා කවුරු විසින්ද බයි සම්බෝඩි කිසියම් කෙනෙක් කිසියම් කෙනෙක් විසින් කොයි වෙලාවේද වෙන අය ෆෙල් ඩවුන් ඒ අග තියෙනවා එහෙම දාන කිසි ප්‍රශ්නයක් නෑ වෙන අය ෆෙල් ඩවුන් ඒක එහෙම දාන මම බිම වැටුණා ඔන්න බයි සම්බඩි අගට ගේන්නත් පුළුවන්. හරි ලේසිනේ. නම්බර් 8. හරි මට උදව් කළා කිසියම් කෙනෙක් විසින් when I fell down මම බිම වැටුණා. මේ කොටස active voice. මේ කොටස passive voice කරන්න බෑ මොකද මෙතන කර්මයක් නැහැ. ඒක මේක active තමයි කියන්නේ. කොහොමද ඒක පැසිව් කිරීම ආගෙන් බලාපොරොත්තු වෙන්නේ right the teacher corrected the books teacher පොත්වල හරි වැරදි බැලුවා corrected තමයි ක්‍රියාව හරි කර්මය මොකද්ද the books හරි වැරදි බැලුවේ මොනවද පොත්වල ක්‍රියාව දාන්න corrected past participle එකමයි corrected අතීත නිසා helping verb එක was පොත් බහුවචන නිසා වෙලා පොත් හරි වැරදි බැලුවා කවුරු විසින්ද by the teacher teacher විසින් number 9 ඉනුර found a purse ඉනුර හොයාගත්ත purse එකක් in the library පුස්තකාලේ ඉනුර තමයි කර්තෘ ෆවුන් හොයාගත්ත තමයි ක්‍රියාව හොයාගත්තේ මොකද්ද පර්ස් එක ද පර්ස් එනවා ඉස්සරහට ක්‍රියාව දාන්න උත්තරේ ගැන් ෆවුන්ඩ් එක පාස් පාටිසිපල් ෆවුන් මයි ෆවුන් අතීත නිසා වෙස් ව වෙස් ඒක වචන නිසා වෙස් අවුරු විසින්ද බයි ඉනුර first එකක් හොයාගත්තා ඉනුර විසින් කොහෙද තිබිලාද in the library දැන් මොකද කරන්නේ මේක හම්බුණා ගිහලා ඔෆිස් එකට බාර දෙනවා නේ yes sir right number 10 a wild elephant වනාලියෙක් destroyed විනාශ කළා the crops boga yesterday ee ඒක වනාලිය තමයි කතරු destroyed තමයි ක්‍රියාව විනාශ කලේ මොනවද භෝග භෝග තමයි කර්මය ගන්න ඉස්සරහට ක්‍රියාව දාන්න destroyed එකේ past participle එකමයි destroyed කියන අතීත නිසා helping verb එක was භෝග වර්ග ගොඩක් බහුවචන වල දානවා භෝග විනාශ කළා කවුරු විසින්ද by a wild elephant වන අලියෙක් විසින් අවද්ද ඊ ඔක්කොම හරියට සර් අය සර් බොන්රෝ okay right great brilliant Right. Senadi, did you teach a lesson last week at the spoken English class? No, so I'm going to speak a lesson in the next class. Can I hit a garuwa? Right. Okay. So join the spoken English class tomorrow.
Right. Now we are going to listen to a song. Let us another part again, right? Now. ඊළඟ පාට එක නෙක්ස්ට් ක්ලික් කරනවා So I can't see the screen. So I can't see the screen. Okay, right. Right, so with that, we'll wind up. Until next time, goodbye. I won't be sorry, right? Thank you for teaching us, sir. Goodbye, sir. Bye, my pleasure.